සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයුබෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූසත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැලකර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නම වූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬු වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි මෙම දෙන බාරහාර කැපගෙන සිත සාන්තියක් උදා කර දෙනවයි ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයුබෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයුබෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරෙහි. පතල කරුණා මහිමෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැලකර සිටින්නේ. මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නම වූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬු වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සෙත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයුබෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයුබෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මදුරමාල සත්පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පතිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරේ පතල කරුණා මහිමෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූසත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැලකර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නම වූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන. ආවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දල්වි වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬු වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් ඉරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සෙත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති ප්‍රසාද දහසකට ආයු රක්ෂාවන් ආවඩා ආයු බෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නෙරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පද්මිනී දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළී දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරේ පතල කරුණා මහිමෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූසත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නම වූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දල්වි වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬු වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್වංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන්. වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සිත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයු බෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පද්මිනී දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරේ පතල කරුණා මහිමෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූසත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැලකර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නම වූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬෝ වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සිත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයු බෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පද්මිනී දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන්. භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස, ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැල කර සිටින්නේ. මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නමෝ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවින් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවින් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ වහ දෝෂ අඬුව වැඩියා දෝෂ රෝග බය දුර්භික්ෂ බය අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් ඉරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සෙත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති පස්වහාදහසකට ආයු රක්ෂාවන් ආවඩා ආයු බෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පදිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා.. දෙමට මලෙන්, පිණි බිඳුවෙන්, නයි කඳුලෙන්, සිඟා රැළෙන්, විදුලියෙන්, ගිනි දැල් මාලාවෙන්, මා වෙත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නමවූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන, සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන, බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන, නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන, පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ, වහ දෝෂ, අඬු වැඩියා දෝෂ, රෝග බය, දුර්භික්ෂ බය, අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සෙත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයුබෝ වේවා. සාදු සාදු සාදු. ආයු රක්ෂාවන් ආයුබෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැලකර සිටින්නේ අපරිමිත දයා අනුකම්පා පූර්වක මේ නිරලොව දුකටපත් සත්වයන්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుරමාල සත්පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේට කියා සැලකර සිටින මේ කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පාත්‍රයන් උදෙසා අයැද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පතිනි දිව්‍යාංගනාවන් වහන්ස ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයන් කෙරේ පතල කරුණා මහිමයෙන් යුක්තව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලය බුබුලුවමින් 12 වාරයක් මෙලොවට පහළ වූ හෙයින් 12 පත්තිනි නාමයෙන්ද ප්‍රකටව වැඩ වාසය කරන්නා වූසත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කොට සැලකර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග දෝෂ අනවින කොඩිවින අංගම් පිල්ලු සූනියම් ප්‍රේම බන්ධන අහස් බැඳුම් පොළොව බැඳුම් අකාමකා දුරීභූත කොට ශාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. දෙමට මලෙන් පිණි බිඳුවෙන් නයි කඳුලෙන් සිඟා රැළෙන් විදුලියෙන් ගිනි දැල් මාලාවෙන් මා වෙත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූ හෙයින් සත් පත්තිනි නමවූ මලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුර ලොවට වරම් ලබාගෙන සුර ලොවෙන් බඹ ලොවට වරම් ලබාගෙන බඹ ලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානවිකාවන් 30,000ක් පිරිවරාගෙන පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගම පුරවරේ පිහිටා ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමින් සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගා දෙකොණ කපා එවූ මළකොස් කණුවේ පොර කටුලා දලු වැද තුන්තුමා බෝරුත් එල්ලන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑවී නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දස පෙරුම් දම් පුරා සම්‍යක් සම්බෝධියට පත්වනු පිණිස මේ ආතුරයන් විසින් අනුමෝදන් කොට සිටින්නා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩමට ගහකොළට ගව මහීෂාදීන්ට පැමිණ තිබෙන්නා වූ ඇස් වහ කට වහ දෝෂ,. වහ දෝෂ, අඬු වැඩියා දෝෂ, රෝග බය, දුර්භික්ෂ බය, අමනුෂ්‍ය බය විಧ್ವංසනය කොට සියල්ල යස සිසුරින් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාද මූලයේ වැඳී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයන්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායනා වූවත් හැර අමුතු අනිසි වුවත් තිරමක් වැද්ද සිද්ධ නොවී ආරක්ෂා කර දෙනවයි. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගන්නවයි, සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන බාරහාර කැපගෙන සෙත් සාන්තියක් උදා කර දෙනවයි. ඔබ කීර්ති 5000කට ආයු රක්ෂාවන් ආවඩා ආයුබෝ වේවා..